අයිබෝන් ඔයගොල්ලන් හැම දෙනාටම. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ ඇන්තනී පවුල කියලා කියන්නේ අපේ රටේ කලා ශාස්ත්‍රයේ සිටින මහඟු සම්පතක් කියලා. කලාවටම උපන් හපක්කම් තියෙන දූදරු පිරිසකගෙන් සමන්විත මේ ඇන්තනී පවුල ප්‍රේක්ෂකයන්ගේ ආදරය නොඅඩුව දිනා ගැනීමට සමත් වෙලා තියෙනවා. ඉතින් මේ පවුලේ වැඩිමහල් දියණිය තමයි මාධවී ඇන්තනී කියලා කියන්නේ. ඇයත් උපත ලබන්නේ 1998 වයසේදී. වසරේදී තම මවගෙන් සහ පියාගෙන් ලද කලා ආභාෂයන් සමගම ඇය දක්ෂ රංගන ශිල්පිනියක්, නිවේදන ශිල්පිනියක් වගේම නර්තන ශිල්පිනියක් වගේම දක්ෂ ගායිකාවක්ද වෙනවා. මාධවී ඇන්තනී පරම වරට විවාහ වෙන්නේ 2010 වසරේදී. නමුත් එම විවාහය අසාර්ථක වූ නිසා එම විවාහයෙන් වෙන්වී නැවත කාලයක් ඇය තනියෙන් ජීවත් වුණා. ඒ ගැන මාධවී ඇන්තනී මේ වගේ කතාවක් තමයි කියලා තිබුණේ. එක එක වන මුරුගයින් මගේ හොඳ හිත නිසා මාව ප්‍රයෝජනයට අරගෙන ඔවුන්ගේ ව්‍යාපාර දියුණු කරගත්තා. මගේ ජීවිතේ එකම තැන නතර වෙලා තිබුණා. ඒ අවුරුදු 10 නිසා මගේ ජීවිතේ වටිනාම කාලයක් මට අහිමි වුණා. මේ විදිහට තමයි ඇය ඇයගේ පළමු විවාහ ජීවිතය ගැන මතකයේ අවදි කළේ. නමුත් මේ වනකොට වෙට මාධවී නැවත වරක් විවාහ ජීවිතේ එළඹිලා තියෙනවා. ඇය දෙවන වරට විවාහ වුණේ මිලාන් සිල්වා සමගයි. මේ වන විට නම් ඉතාමත්ම ආදරණීය සැමියෙක් සහ සාර්ථක පවුල් ජීවිතයකට උරුමකම් කියන්න මාධවීට හැකියාව ලැබිලා තියෙනවා. ඇය පවසන විදිහට නම් මාධවී කියන්නේ වගකීම් ඉටු කරන හොඳ ආදරණීය බිරිඳක්. එනිසාම හොඳ තේරුම් ගැනීමකින් යුතුව සතුටින් පවුල් ජීවිතයක් ගත කරන බවයි. ඒ විතරක් නෙවෙයි, ඇයගේ ආදරණීය සැමියා වන මිලාන් ගැනත් කියන්න ඇය අමතක කළේ නැහැ. ඇය කියන්නේ, මගේ ජීවිතයේ සාර්ථකත්වයට ඔහු නොමැතිව මට බෑ. මට මාව හොයලා දුන්නේ ඔහුයි. අපි දෙන්න සැමියා බිරිඳ කියලා මම වැඩ බෙදාගෙන නැහැ. මම කවදාවත් එයාව බඩිකින්නේ තියන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි, ඔහු සමහර දවසර මගේ රෙදි ටිකක් හොදලා වෙලලා නවලා තියෙනවා. මම එයාගේ කාර් එක හොදලා දෙනවා කියලායි ඇය නම් කියන්නේ. ඒ වගේම තමයි ඉතාමත්ම සමගියෙන් ජීවත් වෙන ඔවුන් ගැන මාධවී නම් කියන්නේ. ඒ වගේ සැමියෙක් පහු වෙලා හරි ඇගේ ජීවිතේ ලැබුණේ ඇගේ වාසනාවට කියලායි. ඉතින් ඒ ආදරණීය කැදල්ලට සුබපතන ගමම්ම ඇගේ සුන්දර ඡායරූප පෙළ නැරඹීමට ඔගලන මේ වීඩියෝ එකකින් හැකියාව ලැබුණ කියලා අපි හිතනවා. ඉතින් එහෙමනම් මේ වීඩියෝ එක ඔගලන් කැමති නම් වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම ඔයගලන්ගේ අදහස් ගැන, ඔයගේ මාධවී ගැන ඔගලන් හිතන දේ, ඔගලන් එයාට කොච්චර ආදරෙයිද කියලා ඔගලන්ට පුළුවන් මේ වීඩියෝ එකෙන් සඳහන් කරන්න. ඒ වගේම ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔගොල්ලෝ අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් මේ වගේ තවත් තොරතුරු අපි අරගෙන එනවා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔගලන් හැමෝටම ස්තුතියි.